මේක මිරිගුවක්. 2022 මැයි මාසයෙන් පස්සේ ණය සතයක්වත් ගෙවල් නැහැ. ඉතින් ණය ගෙවන්නේ නැත්නම් ඕන රටකට රටේ ආර්ථිකය යම් කිසි ආකාරයකට මෙහෙවන්න පුළුවන්. සමගි ජන බල සන්ධානය. හරි. දැන්ටම සන්ධානයක් අපි හැදලා ඉතින් ඒකට එක්කව වෙන්න තමයි තියෙන්නේ. සජිත් ප්‍රේමදාස මහත්තයාගේ ජයග්‍රහණය එසේ මෙසේ ජයග්‍රහණයක් නෙවෙයි. 52%ක ඡන්ද ප්‍රතිශතයක් ගන්නවා. අපේ ජයග්‍රහණය ස්ථිරයි. අනිත් පක්ෂ ඔක්කොම බෙදිලානේ. බෙදුණොත් ඉවරයි. මේ හැමෝම අපිට ඕන. කවුරුත් දැරලා මේ ගන්න යන්න බෑ. දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා දැන් මේ රටට නායකත්වය දෙන්න එක්සත් ජාතික පක්ෂෙද නෑ. ස්වාධීන පුජ්‍යලෙක්ද. වරද්ද ගන්න එපා. මොකද ඔබට ලබා ගන්න බැරි වෙච්ච දේ ඔබේ දුවට පුතාට ලබා දෙන්න නම් කල්පනාක වැඩ කරන්න. එයාගේ වැඩේ ගන්න ඕන. දන්න මිනිහාගේ වැඩේ ගත්තාම මේ රටට අවශ්‍ය වෙන්නේ ජාත්‍යන්තර හා දේශීය වශයෙන් විශ්වාස කරන්න පුළුවන් කණ්ඩායමක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ කණ්ඩායම සජිත් ප්‍රේමදාස මැතිතුමත් එක්ක ඉන්නවයි කියන එක තමයි අපේ හැඟීම හා අපේ විශ්වාසය. ඔව් අපිට කැමැති ජනාධිපතිවරණයයි මහමැතිවරණයයි එකට පවත්වනටත් අපි එකඟයි. මහමැතිවරණය ජනාධිපති මැතිවරණයට කලින් තියෙනවටත් අපි එකඟයි. ජනාධිපති මැතිවරණයේ ඉස්සෙල්ලා තියෙනවටත් අපි එකඟයි. ඒ හින්දා පළාත් පාලන මැතිවරණයත් ඕකට එකතු කරනවා නම් අපි ඒකටත් එකඟයි. දේශපාලන පක්ෂවල නායකෝ හිතා ඉන්නවනම් අපිට මෙච්චර ඉන්නවා අච්චර ඉන්නවා කියලා ඒව නිකන් බොරු කතා. මේ රටේ ඉදිරි අවුරුදු පහත් බාර ගන්න ඕන අධිකරු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තයා මේක බාර දෙන්න ඕනේ කියන එක අනිවාර්යෙන් දේශපාලන පක්ෂිකින් තොරව මිනිස්සු තීන්දු කළා ඉවරයි. ඉතුරු 20 අපිට හදන්න තියෙන්නේ. අපිට ඒක එච්චර අමාරු දෙයක් නෙමෙයි. ඒ නිසා අපිට පක්ෂ අවශ්‍ය නැහැ. පක්ෂ නායකෝ හිතාගෙන ඉන්නවනම් තාත්තගේ කමඩ මට දෙයි ආවල් ඒ කාලේ ඉවරයි.